කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් මොරටු විශ්වවිද්‍යාලයේ තියෙන ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට මොනවද තවත් අවශ්‍ය වෙන්නේ ඔබට සූදානම් වෙන්න. අපි කලින් කතා කරේ මේ ක්‍රියේටිවිටි කොහොමද අවශ්‍ය වෙන්නේ මේ තරංග විභාගයේ ජය ගන්න කියලා. එතකොට මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සංකල්පමය හැකියාවන් වර්ධනය කර ගැනීම තුළින් කොහොමද මේ විභාගෙට මේ ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට ආධාරයක් ගන්න කියලා ඔබගේ ජයග්‍රහණය සඳහා. සංකල්ප කියන්නේ මොනවද කියලා කල්පනා කරලා බැලුවොත් දැන් අපි සරල උදාහරණයක් කිව්වොත් දැන් ඔබ සාදයකට යන වෙලාවට අඳින ඇඳුමයි ඔබ ඉන්ටර්විව් එකට එහෙම නැත්නම් සම්මුඛ පරීක්ෂණයකට යන වෙලාවට අඳින ඇඳුමයි අතර වෙනසක් තියෙනවා. දැන් ඒක තවත් සරල කරලා කිව්වොත් ටී-ෂර්ට් එකක් ඇඳගෙන යන්නේ නැහැනේ කලිසමකුත් එක්ක නැත්නම් අධික ෂර්ට් එකක් අඳිනවා වෙනුවට ටී-ෂර්ට් එකක් අඳගෙන යන්නේ නැහැනේ ඉන්ටර්විව් එකට යද්දී නේ. එතකොට එහෙම යනවනම් අඩු ගන්න ඔබ කෝට් එකක්වත් ඊට උඩින් සමහර රටවල ටී-ෂර්ට් එක කෝට් එක දාලා ඉන්ටර්විව් එකට යනවා. බලාපොරොත්තු වෙන ඉම්ප්‍රෙෂන්ස් වෙනස්. ඒ අනුව සංකල්පයක් ගොඩනගා ගන්න. ඒකකට යනවනම් පාදින අනුව වෙනස්. වෙන සංකල්ප. ඉතින් එහෙමනම් කොහොමද ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් කියන විෂයානුබද්ධව ඔබ මේ පරීක්ෂණය සඳහා සංකල්ප උපයෝගී කරගන්න. දැන් ඔබ තේරුම් ගත යුතු තව කරුණක් තියෙනවා. මේ විෂයානුබද්ධව මේ විෂයට බද්ධ වෙච්ච තවත් විෂයන් කීපයක් තියෙනවා. දැන් ඒක තවත් ටිකක් සරලව විග්‍රහ කරුවොත් ඔබට තේරෙනවා ඇති. ස්වාභාවික පරිසරයයි නිර්මාණය කරන පරිසරයකයි අතර වෙනස. අපි කතා කරේ අපේ අතීතයේ තිබුණු පාරිසරික තත්ත්වයන්, ඒ මාර්ගයේ දෙපස තිබුණු නැත්නම් කරත්ත පාරක දෙපැත්ත තිබුණු ශාක වැස්ම, දිය පාරවල් ඒවා දැන් නැහැ. එතකොට ඊට වඩා හාත්පසින්ම වෙනස් තත්ත්වයක් තමයි දැන් ඇති වෙලා තියෙන්නේ. එතකොට එහෙමනම් ස්වාභාවික පරිසරයේ තිබුණු යම් ගති ලක්ෂණ වලට නව්‍යකරණයක් දීමත් එක සංකල්පමය හැකියාවක් ඔබගේ මේ විභාගයේ කඩවෙන්න ජය ගැනීම සඳහා. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ? දැන් ඔබට මෙහෙම දෙයක් කිව්වත් අපි යම් කිසි වෙලාවකදී ඔබට කවියක් දෙනවා විග්‍රහ කරන්න. මේ කවිය තියෙනවා ඒකේ චිත්‍රණය වෙනවා. වෙල ලංකා බලමත් කියන මන්දාරම් හසක් කියන. ඒතර ඔබ මේ චිත්‍රණය තුළින් සංකල්පයක් ගොඩනගා ගන්නේ ඉදිරිපත් කිරීමක් කරන්න යම් කිසි දෙයක් අතීතයට කියනවා. එහෙම නැත්නම් ඔබගෙට කියනවා මේ AI තාක්ෂණික එක්ක ආපු යම් කරුණු සම්බන්ධව විග්‍රහයක් කරන්න. ඔබ එතකොට කතා කරන්නේ අදටත් වඩා අනාගතයට. සංකල්පවල වෙනස. ඒකට එකක් ස්වාභාවික පරිසරය පිළිබඳව තියෙන සංකල්පමය වර්ධනය කර ගැනීම තුළින් අභියෝගතා පරීක්ෂණයට දැන් ඔබට තේරුණාට ලංකාවේ ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් වගේ විෂයන් බහුලව ජනප්‍රිය වෙලා නැත්තේ ඇයිද කියලා කල්පනා කරලා බලමු. ඔබ ග්‍රාමීය ප්‍රදේශයක ඉන්නවා නම් මේක හොඳට තේරෙනවා. නාගරික ප්‍රදේශයකට ජීවත් වුණා වුණත් ඔබ බලන අතේ තියෙන්නේ ගහකොළ කොළ පැහැති. එහෙම නැත්නම් වතුර නිල් පැහැති. උපේන් කියන්නේ වතුරයි ගස් වෙන්නේ. එතකොට මේ නිසාම අපිට මේ පරිසරයේ ලොකු වටිනාකමක් නැතුව තිබුණා. දැන් නාගරීකරණය, ජනවාසකරණය, වැඩිපුර කොන්ක්‍රීට් සහ ආශ්‍රිත නිර්මිත පරිසරයන් බිහිවීමත් එක්ක මේ පාරිසරික අවශ්‍යතාවය මතුවලා තියෙනවා. ඒ නිසා වෙනදට වඩා වැඩියෙන් අදට හෙටට ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්ට් කෙනෙක් වුණ ඔබගේ අවශ්‍යතාවය සමාජයට වැඩි. ඒකට මෙන්න ස්වාභාවික පරිසරයත් එක්ක තියෙන එක සම්බන්ධතාවය. අනිත් එක තමයි ආකිටෙක්චර් කියන විෂයත් එක්ක තියෙන සම්බන්ධතාවය. මේක කොහොමද වෙන්නේ? දැන් මම කියුවා මේක පෙර තිබුණේ ආකිටෙක්චර් කියන ෆැකල්ටි එකේ තිබුණේ
ආකිටෙක්චර් උපාධිය හැදෑරුවට පස්සේ නැත්නම් ප්ලෑනින් උපාධියක් හදාරලා එන කෙනෙකුට MSc එකක් විදිහට තමයි මාස්ටර් ඔෆ් සයන්ස් විභාගයක් උපාධියක් විදිහට තමයි ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් විෂය. නමුත් දැන් ඒක BSc එකක් බවට පත් වෙලා තියෙනවා. වසර 4ක විශේෂ උපාධියක් විදිහට. ඒකට දැන් අපි ඔබ පිවිසෙන්නේ මේ BSc උපාධිය සඳහා. ඒකට ඔබට ආකිටෙක්චර් සම්බන්ධව දැනුමක් ඔබ රැගෙන ආ යුතුයි සාමාන්‍ය ජීවිතේ. කරුණු හදාලා පුස්තක කරලා ඉන්න කියන්නේ. නමුත් අපි මේකත් එක රෙෆරන්ස් එකකට ගන්න සාධකයක්. අර ස්වාභාවික පරිසරය වගේ. ඔබ බොහෝ වෙලාවට ඔබට සිද්ධ වෙන්නේ නිර්මාණය කරපු ගොඩනැගිලි සහිත පරිසරයකට. මාර්ග පද්ධතියකට. එහෙම නැත්නම් ජලාශයකට. ඇලවද්දතියකට. ඔබට ලෑන්ඩ්ස්කේප් එකෙන් පරිසරය හදලා දෙන්න නිර්මාණය කරලා. කියන්නේ built environment එකට ඔබ natural environment එක එකතු කරනවා ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්ට් කෙනෙක් විදිහට. එහෙනම් ඔබ අනිකුත් තවත් කරුණක් තමයි ස්වභාවික පරිසරය වගේම ආකිටෙක්චර් කියන විෂයට ඔබ යම්කිසි සාධාරණයක් ඉෂ්ට කළ යුතුයි. ඒකත් එක්ක මැච් කරගත යුතුයි. ඔබගේ නිර්මාණය. ඒ නිසා ඔබ චෙක් වෙනවා. ඔබ බලනවා. මෙන්න මේ කරුණ සම්බන්ධව ඔබ තුළ යම්කිසි අදහස් ඔබ තුළ යම්කිසි තීන්දුව తీරන ගැනීමේ හැකියාවක් තියෙනවා කියන්නේ. දැන් ඔබට කියන්න පුළුවන් යම්කිසි සිටි එකක් උඩින් බලලා තියෙන පර්ස්පෙක්ටිව් විව් එකක් අරගෙන ඒකේ මිරර් ඉමේජ් එකක් අදින්න කියලා. එහෙම නැත්නම් ඒකේ මේකේ තව කොටසක් සම්පූර්ණ කරන්න කියලා. එහෙම නැත්නම් මේකේ ඉතුරු කොටස ඇදලා පෙන්වන්න කියලා. එතකොට ඔබ එහෙනම් built environment එකට මේක relevant කරනවා. කියන්නේ මේක සමීප කරන මේක ගලපන. තවත් එක කරුණක් තමයි මම ටිකක් විග්‍රහ කරොත් තව ආකිටෙක්චර් ගැන සරලයි. ඔබගේ බවුන්ඩරි වෝල් එක ඔබේ තාප්පේ ගෙදර තියෙන ඒක දාගෙන තාප්පේ. එතකොට මේක සුදු පැහැති. එක මේක කහ පැහැති. මම කියන්නේ අතුලට කියන්නේ ඒ අතුලට දාගෙන ඔබ යම්කිසි පැල වර්ග හෝ ගස් වර්ග හෝ අලංකාරයට වවනවා නම් මේ බිත්තියත් එක්ක මැච් කරනවා. ඔබ සුදු පාට බිත්තියකට මැච් කරන දේ කහ පාට බිත්තියකට මැච් කරන්න අමාරුයි. වර්ණය, පැහැය මෙවැනි කරුණු ඔබගේ ගහකොළේ තියෙන මෙවැනි කරුණු ඔබේ තාප්පෙත් එක්ක මැච් කරනවා. ඒ කියන්නේ built environment එක්ක මැච් කරනවා. මේ වගේම තමයි ඔබගේ නිවස හෝ ගොඩනැගිල්ලේ තියෙන ස්කේල් එකත් එක්ක මැච් කරනවා. කියන්නේ උස බිල්ඩින් එකක් කොහොමද ඔබගේ ගස් වලින් ඔබගේ ලෑන්ඩ්ස්කේප් එකේ බැලන්ස් කරන්නේ නේචර් එක ඇතුලේ යම්කිසි උසවල් පාවිච්චි කරලා. ඒ කියන්නේ ස්මෝල් ට්‍රීස් දවවන්නේ, උස ගස් දවවන්නේ, ටෝල් ට්‍රීස් දවවන්නේ ඒවා කෝණික හැඩයේද එහෙම නැත්නම් අතු පතර විහිදී ගිහිල්ලාද එහෙම නැත්නම් ඒ ගස් දෙකක් අතර කැනපි දුර කොච්චර තියෙනවද මේ මත ඔබට පුළුවන් ස්කේල් එක උඩට ගේන්න පහතට ගේන්න. එහෙනම් ආකිටෙක්චර් වලදී අවශ්‍ය යොදා ගැනීමක් තමයි ස්කේල් එක මැනේජ් කරන එක. මේ දෙක තවත් විෂයක් මේකට මැච් කරනවා. ඒක තමයි ප්ලෑනින් කියන විෂය. සැලසුම් කරණය කියන විෂය. ඔබට නගර නිර්මාණයක් කරන්න තියෙනවා නම් ඒ නගර නිර්මාණයේ ආකිටෙක්ගේ බිල්ඩින්ග්ස් එක කරාට පස්සේ ප්ලෑන් කරලා තියෙනවා නම් මෙතන තමයි ක්‍රීඩාංගණය, මෙතන තමයි සිමෙට්‍රි එක, මෙතන තමයි රෙසිඩෙන්ෂල් ඒරියා එක, මෙතන තමයි චිල්ඩ්‍රන්ස් පාක් එක, මෙතන මේක ඇවනිව් එක, මේක ෂේඩි ග්‍රෝ තියෙන ඇවනිව් එක. මෙහෙම කියලා තියෙනවා නම් ඔබේ ටීම් එකේ මෙම්බර් කෙනෙක් විදිහට මේ යටිතලයේ හදලා දෙනවා බිල්ඩින්ග්ස් වලට ගැලපෙන්න ප්ලෑන් කරලා තිබුණ එකත් එක්ක. එහෙනම් ස්වභාවික පරිසරය, ආකිටෙක්චර් කියන විෂය, ප්ලෑනින් කියන විෂයත් යම්කිසි පදනමක් සකසනවා ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් කියන විෂය ඉදිරියට ගෙනියන්න. දැන් මේවා ඔබට හදාරන්න වෙන්නේ යුනිවර්සිටි එක ඇතුළේදී. හැබැයි ඔබට මේ පිළිබඳව අදහසක් තියෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඇප්ටිටියුඩ් ටෙස්ට් එක. දැන් සමහර වෙලාවට සමහර ගොඩනැගිල්ලක සෙවණැල්ල වැටෙන විදිය, සමහර ශාකයක සෙවණැල්ල වැටෙන විදිය මත ඒකෙන් ලැබෙන ෂේඩ් එක තීරණය වෙනවා. සමහරවිට ගොඩනැගිල්ලේ ෂේඩ් එක වැටෙන්නේ ස්විමින් pool එකට වෙන්න පුළුවන්. සමහරවිට ඔබගේ ගස් වැටියේ ෂේඩ් එක වැටෙන්නේ ඔබගේ මේ මිදුලට වෙන්න පුළුවන්. එහෙනම් ෂැඩෝ එක. ඒ කියන්නේ කොහොමද එළිය අඳුර ඔබගේ ගාඩන් එකකට ලබා දෙන්නේ? මෙන්න මේ වගේ සංකල්පත්
ප්ලෑනිං ආකිටෙක්චර් නැචරල් ලෑන්ඩ්ස්කේප් කියන මේ විෂයානුබද්ධව තවත් කරුණු කිහිපයක්. එතකොට ඔබ යම්කිසි පිළිතුරක් සපයද්දී ඔබ මෙන්න මේ කරුණුත් හිතේ තියාගත්තොත් මගේ විෂයට බැඳුණු අනෙක් විෂයන් තමයි එකක් තමයි සැලසුම් කරන්නේ. එතනද මොනවද තියෙන්න ඕන? ආකිටෙක්චර් ඒ කියන්නේ ගෘහ නිර්මාණ ශිල්පීය දායකත්වය. ඒක තියෙන උස බිල්ඩින්ග්ද, දිගට බිල්ඩින්ග්ද ඒවත් එක කොහොමද මම මගේ ලෑන්ඩ්ස්කේප් එක ගලපන්නේ? ඒ කියන්නේ ස්කේල් එක අප් කරන්නේ උඩට ගෙනියන්නේ, ඩවුන් කරන්නේ පහතට ගෙනියන්නේ කොහොමද? ඔබගේ මානව ස්කේල් එකත් එක්ක. එතකොට අනිත් එක තමයි ස්වාභාවික පරිසරයේ ව්‍යුත්පන්න වෙච්ච සමහර දේවල්. ඔබ දන්නවා අතීතයේදී ලඳු කැලෑව, දෙවට මේ වගේ පෑලැස්ස, වැව් පිටිය මේ වගේ නොයෙක් ස්ථාන නම් කරලා තිබුණා ගැමි වහරේ. හැබැයි ඔබ ජියෝග්‍රෆි විෂය භූමිය ගැන ඉගෙන ගනිද්දී, භූගෝල විෂය ගැන ගනිද්දී ඔබ ඉගෙන ගත්ත සානුව, තැන්න, කඳු වැටි, දල බෑවුම, සීඝ්‍ර බෑවුම වගේ දේවල්. එමනම් භූමි විෂමතාවයත් එක්ක යන විෂයක් වෙච්ච ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් විෂය හදාරන්න යද්දී ඔබට මේ භූමියේ විෂමතාවය දක්වන සමහර සිතියම් කොටස් හඳුනා ගැනීමේ හැකියාව තිබිය යුතුයි. මීට අමතරව කතා කරොත් ඔබට තව දේවල් තියෙනවා ඔබ කළ පුරුදු. ඔබ නිවාසාන්තර ක්‍රීඩා තරඟ වලදී ඔබගේ නිවාසය සකස් කරලා තියෙනවා. නිවාස 4ක් හෝ 3ක් එක්ක ඔබ වාර්ෂික ක්‍රිකට් තරඟාවලියදී නැත්නම් වාර්ෂික වෙනත් තරඟාවලි වලදී ඔබ පිට්ටනිය දෙන කොටස් සකස් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඔබ ස්කවුටින් කරලා තියෙනවා, කියන්නේ බාලදක්ෂ ව්‍යාපෘති වලට සම්බන්ධ වෙලා තියෙනවා. ඒක නිසා ඔබට ලණු කැරලි කීපයකුයි, උණ බාමු කීපයකුයි, බැරල් කීපයකුයි වගේ මොනවා හරි බඩු ටිකක් දුන්නම ඔබට මේකෙන් తాවකාලිකව පාලමක් හදන්න, తాවකාලිකව ගෘහයක් නිර්මාණය කරන්න, తాවකාලිකව යම් කිසි බැරියර් එකක් නිර්මාණය කරන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන් වෙන්න ඕන. මෙන්න මේ වගේ කරුණොත්, සංකල්පමය කරුණොත් ඔබගෙන් පරීක්ෂා කරනවා. නිසා මෙවැනි කරුණු රාශියක් තියෙනවා තව ඔබ දැනගත යුතුයි. ඒ නිසා මම කියන්න කැමති මේ වැඩසටහන සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද අපි ළඟ වැඩසටහන් කීපයක් කරන්න බලාපොරොත්තු වෙන විභාගයට සඳහා නැවැත්විය යුතු කාල සීමාව වෙනතෙක්. ඒ නිසා ඔබ මේ වැඩසටහන ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ තුලින් ඔබට දැනුමක් ලබා ගන්න පුළුවන් මේ ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට යන්න. මට තවත් එකම දෙයක් කියන්න ඕනද අමතකයි. ඔබ මම හැමතිස්සෙම ඔබ මේකට පුහුණු විය යුතුයි කියලා. ඔබට ඔය ඉවත දමන පත්තර පිටු කීපයක් අරගෙන ඔය පත්තර පිටුවෙන් පුළුවන් මොනවා හරි ඇඳලා පුරුදු වෙන්න. නේ? සමහර චිත්‍ර ශිල්පී හුඟක් ලෝකයේ දියුණු චිත්‍ර ශිල්පී අවසර මොහොත වෙලා ඉඳන් අඳුනලාද චිත්‍ර අවසරයේදී මොහොතට දාලා යාගේ හැබැයි බව ප්‍රකාශන ගෑ චිත්‍ර දැම්මා. දැන් නම් ඒක කමර්ෂියල් සමාජයට ගන්න පුළුවන්. නමුත් ඔබටත් මේ වැඩක් නැති පත්තර පිටු ඩිමයි කොළ වගේ ඒවයි ඔබට පුළුවන් නම් ටිකක් ඇඳලා ඔබගේ අත නිදහස් කරන්න. ඔබගේ කන්සෙප්ට් සඳහා ඔබගේ අත ස්කෙච් කරන්න, පාට කරන්න, ටච් කරන්න පාට යොදවන්න. මේක හොඳ එක්සර්සයිස් එකක් වෙන්නේ. ඊළඟ වැඩසටහන එන්නතුරු ඔබට පුහුණුවක් ලබන්න. ඒ නිසා බොහොම ස්තුතියි අද වැඩසටහනත් එක්කත් එකතු වුණාට. ලෑන්ඩ්ස්කේප් විත් ප්‍රියංක වැඩසටහන අපි කල්පනා කරනවා තව අපි දන්න දේ ඔබට කියා දෙන්න. මේවායේ තියෙන හරය ඔබ ගත්තම ඇති. මොකද නැත්තම් ඔබට මේ සම්බන්ධ දැනුමක් නැතුව ගිහිල්ලා එතෙන්දි කල්පනා කරලා අලුත් තාරක විභාගයකට ඔබ පුහුණු දීපු නැති ආකාරයක විභාගයකට ලියන්න ප්‍රශ්න පත්‍රයක් දැකලා විතරක් ඔබට ලියන්න බෑ. ඒ නිසා ඒකට පුහුණු වෙලා යන්න. ඒකට ඔබගේ හිතේ තියෙන සැක සංකා නැති කරගෙන යන්න. ඒ තුලින් ඔබට ජයග්‍රහණයක් ලබන එක ස්ථිරව කළ හැකියි. ඒ නිසා ඊළඟ වැඩසටහනේ හමු වෙනකම් අදට සමගන්න ලෑන්ඩ්ස්කේප් විත් ප්‍රියංක වැඩසටහන මතක තෝ මේ වැඩසටහන සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, අවශ්‍යයට දැන ගැනීම සඳහා. බොහොම ස්තුතියි.